20 ගණන්වල තිබුණු නොසන්සුන් හිත දැන් පරිණත වෙලා සංසුන් හිතක ලැගුන් අරගෙනම ලෝකය දකින්න ඕනේ ඇස් දෙකෙන් විතරක් නෙමේ, තමන්ගෙම ආත්ම අභිමානයෙන් කියලා ගැහැණු ළමයෙකුට තේරුම් ගන්න නියම වයසක් එනවා. අනුන්ගේ මිනුම් දණු වලින් තමන්ව මනින කාලේ ඉවරයි. වැටුණු තැන් වලින් නැගිටපු හයිය, තනියම හිනා වෙන්න පුළුවන් ශක්තිය අවුරුදු 30ක ඒ අත්දැකීම් ඇතුලේ ලියවිලා තියෙනවා. ආර්ථික නිදහස ඇයගේ අතේ තියෙනකොට, තීරණ ගන්න හිතට බයක් නැති වෙනකොට ඇය තව දුරටත් රූකඩයක් නෙවෙයි, ඇය ඇගේම ජීවිතයේ රැජිනක් බවට පත් වෙනවා. වයස අවුරුදු 30 කියන්නේ අවසානයක් නෙමෙයි, ස්ථාවරත්වය කියන අත්තිවාරම උඩ ලස්සනම මාලිගාව හදන ආරම්භයක් විතරයි..